වෙනසාන. ඉතින් අද අපි ප්ලේ කරන්න යන්නේ FF. දන්නවනේ ඉතින් මොකද්ද කියලා ගේම් එක, සුපිරි ගේම් එකක්. හැමෝම දන්න නියම ගේම් එකක් තමයි මේක. ඉතින් හැමෝම දන්නවා. මේකට තියෙනවා බිලියනය පන්න ඩවුන්ලෝඩ්ස්. මාරම ක්වොලිටි කන්ටෙන්ට් ගේම් එකක් තමයි, මාරම සුපිරි. හරි, අපි යන් එහෙනම් ගේමට. ගේම් යන්න කලින් අපි පොඩ්ඩක් අඩු එකක් තෝරගන්න ඕනි. ලොං ඔෆ් බෑ. මං තාම ලෙවල් දෙකේ නේ. මං ගාගත්තා. ගණන් ගන්න එපා. ගාමු ගැම්මෙන් ගහමු. ගියා ගැම්මෙන් ගියා. හාර් සුපිරියක් තමයි. එහෙනම් ඔන්න අද ගැම්මෙන් බෝය එකක් ගන්න තමයි කල්පනාව නම් තියෙන්නේ. බෝය නෙමෙයි, අපි ඉතින් කොහොම බෝය එකක් ගහන්න බලමු. දැන් ඉතින් කෝ එන්නේ නැද්ද? කෝ නෑ. කෝ කවුරුත් නැද්ද අනේ? කෝ කවුරුත් නෑ. කවුරුත් නැද්ද? කෝ මුකුත් වෙන්නෙත් නෑ නේ. කෝ මොකද්ද අනේ තේරුම? මොකද්ද අනේ? ඔව් දැන් ඔන්න ඕනි එක ආවා. අවුලක් නෑ. අවුලක් නෑ, ප්‍රශ්නයක් නෑ. කෝ වෙන ඒවා ගන්න බෑ? ඒ විතරද ගන්න පුළුවන්? අයියෝ, මොකද්ද? එකතුවක් කොහෙද දෙන්නේ මට? කැත වැඩ. හරි හරි මං ඕක ගහලා තියෙනවා මීට කලින්. අනේ උත්තර පෙන්නන්න එපා. අනේ මේ මගේ පළවෙනි ක්ලැෂ් ස්ක්වොඩ් එක. ඔව් නේ, එහෙමත් තියෙනවා. ඈ කෝ ඒ උඩ පැන්නේ? හිමීට යන්නේ. කට්ටියත් එක්ක කවුද යකෝ? මොකද්ද නේ මේකේ තේරුම? මේ බලන්නකෝ ඉන්නේ උන් ටික. ඉන්නේ හිපාටුව ටිකක් නේ ඉන්නේ. කමක් නෑ, මාත් ඒ වගේ එක්කෙනෙක්ද දන්නේ නෑනේ. මේගොල්ලෝ මට වැඩිය හොඳ තැන් වල දන්නේ නෑ ඉන්නේ. කෙනෙක් වැඩි. ඉතින් මේගොල්ලෝගේ පස්සේ ගිහලා හොඳයිද නේ? හරිද මේ යන්න ගන්නේ? ආ කෙනෙක් ගහනවා මට දාගෙන. අලි කෙනෙක් ගහනවා නේ මට ඈ. මේගොල්ලෝ නම් හරි වලියෙන් ඉන්නේ මචං. මේගොල්ලෝ හිතන්නේ කවුරු කියලාද දැන්? ආ උන් ඉන්නේ මේ අස්සට යනවා. ඔන්න ඒ මම දෙන්නෙක්ව මැරුවා ඈ. අර නම් ඒ එහෙම වෙන්න ඕනේ. එක්කනේ ගැම්මෙන් උත්තර ගැහුවා. ඔව් මම දෙක්ක. මම එක නේ. මම එක නේද? ඒ මම නේ මේ ඉන්නේ උඩින්. ඔව් මම තමයි ගැම්මෙන් ඉන්නේ දැක්කනේ. එක නේද? සුපිරියක් තමයි. අනේ මොකද්ද අනේ? ඒ කැත වැඩ. ඒ මට තුවක්කු ආ කමන්නේ. කවුද අනේ මේ ඉන්නේ? කමන්නේ. මට චීන හරි හරි යන්කෝ. මම ඈ උඩින්ම ඉන්නේ. මම ඈ උඩින් ඉන්නේ. එන කවුරුත් නෑ. මම තමයි උඩින් ඉන්නේ. මට කවුද කියන්නේ? ඒ ඔය ඉන්න මිනිස්සු මෝඩ හැලපියා. මේ කියන්නේ අපි බය නෑ, අපි බය නෑ ඉස්සරහ අපි බය නෑ. බය නෑ, පොඩ්ඩක්වත් බය නෑ. First blood. Triple kill. ඒ කියන්නේ බය නෑ පොඩ්ඩක්. අපි එච්චර අමාරු කට්ටියක් නෑ. මාත් තාම ලොකු ලෙවල් එකක නෙමෙයි ඉන්නේ ගයිස්. ඒකයි. Resources here. Resources here. ගොඩක් අමාරු කට්ටිය වෙනකන් නෑ. මේක ක්ලෑෂ් ස්ක්වොඩ් ලොකු වෙලාවක් යන එකක් නෑ ගහන්න. වට ගොඩක් වැඩි නෑ. වට කොහොමද මේකේ? වැඩි නැති හින්දා වැඩක් කරගත්ත හැකි. යමු. අඩේ එකක් දාලාද යන්නේ? බෑ බෑ කමක් නෑ දාලා යන්න. කවුද මේ පටන් ගද්දිම බුලට් නාස්ති කරන්නේ? කවුරු හරි මට තියෙනවා කියලා හිතෙනවා. හිතනවා නෙමෙයි තියෙනවා. කවුරු අපි දිහා බලන් ඉන්නවනේ. බලන්න. වටින් ගොටින් කට්ටිය කියන්නේම මම චරිතයක් කියලාලු. අපි බය නෑ කොල්ලෝ. අපි බය නෑ කවදාවත් අපි බය නෑ. මල්ලි මෙතන බෑ, මෙහෙම කරන්න බෑ. ආ නියමයි. බෝයයෙකුත් ගැහුවා ඒ පොඩ්ඩට. ඒ මම තමයි මෑන් ඔෆ් the match එක. මම තමයි මෑන් ඔෆ් the match. කොහොමද ගැම්ම? මට සිරි කොහමද ඉන්නේ? මං බොම් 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 බොම්. ගැම්මෙන් ඉන්නව නේ නැද්ද? දැක්කා නේද? පළවෙනි ගේම් එකෙන්ම ගැම්මෙන් දැක්කනේ. තනියෙන් බලද්දි මං ගහලා තියෙන්නේ කිල් 7යි නෑනේ. ඔව් ඒකනේ ගැම්මෙන්. කොහමද ඉක? මට මගේ නම හදාගන්න ඕනේ. මගේ නම වෙන විකාරයක් තියෙන්නේ. මගේ නම දාගෙන හදාගන්න ඕනේ. හරි ඇකවුන්ට් එකේ නම හදාගන්න ඕනේ. නැත්තම් මල විකාර වැටෙන්නේ. නියමයි. සුපිරිම නේ. නෑ. අනේ මට බෝල් නෑ. අපිට ඉමෝට් ඕනි. ඉමෝට් නැද්ද මට එකක්වත්? මං තාම ඉමෝට් ගත්තේ නෑ නේ. මට තාම ඉමෝට් එකක්වත් නෑ නේ. දැන් මට තාම එක ඉමෝට් එකක් නෑ නේ. දුක කමක් නෑ. අවුලක් නෑ, මට ඉමෝට් නැතුව නම් කිසි ප්‍රශ්නයක් නෑ. අපිට නම හදාගන්න ඕනි. මගේ නම මේ වෙන විකාරයක් තියෙන්නේ. මගේ නම දාගන්න ඕනි. කොහොමද මොකද මගේ නමක් තියෙනවනේ මට නේ. නැද්ද මට නමක් තියෙනවනේ. මට නමක් තියෙනව නේද? කන්ෆර්ම් කරමු නේ. මැණික් 39 නෑ නෑ. මට මැණික් 390ක් ඕනේ. බලන්න. අර කොහොමද කමන්නේ? තාම ලෙවල් දෙකේ නේද? ඇයි? ආ කමන්නේ. මොකද කරන්නේ? තව මොකක් හරි ගහනවාද? කම්මැලි නේ. තව මොනවා හරි ගැහුවොත් වැඩක් නෑනේ. හරි. එහෙනම් ඉතින් මෙච්චරයි අදට ගැම්මෙන් ක්ලෑෂ් ස්ක්වොඩ් එකකුත් ගැහුවා. එහෙනම් ඉතින් අපි ගියා හැමෝටම ගුඩ් බයි. වීඩියෝ එකට ලයික් එකක් දාගෙන සබ්ස්ක්‍රයිබ් එපාරක් මගේ චැනල් එකටත් දාගෙන යන්න. එහෙනම් හැමෝටම ගුඩ් බයි. මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න..